ආයිබෝන් කියලා පිළිගන්න අමාටෙක් 99 YouTube channel එකට. ඉතින් ඔන්න හුඟ දවසකින් වීඩියෝ එකක් අරන් එන්න ඕනේ කියලා හිතුණා. හැමදාම අරන් එන්නේ CRT LED LCD TV ගැන තමයි රිපෙයාරින්. මම කල්පනා කරා මාත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්න මගේ පොල්ලෝ ටිකක් ඉන්නවා. අන්න ඒගොල්ලන්ට තවත් පරාසයකින් යම්කිසි දෙයක් උගන්වන්න කියලා. ඉතින් power supply repairing සම්බන්ධ SMPS ගැන තමයි අද repairing කරන්නේ. ඉතින් හැමදාම වගේ මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා අමාටෙක් 99 YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. notification bar එකේ තියෙන bell icon එක click කරලා තිබ්බොත් මම දාන වීඩියෝ වල notification එක එසනින් එන්න ගැනීම හැකියාව තියෙනවා. ඉතින් වැඩි විස්තර වැඩක් නෑ. අපි ගිහිල්ලා කෙලින්ම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකද්ද මේ repairing එක කියලා. ඉතින් අද අපිට තියෙන්නේ මෙන්න මේ power supply එක හදන එක. ඉතින් මේකට අපි power දීලා බලමු මොකද වෙන්නේ කියලා. අපි power දුන්නා. ඊළඟට අපිට තියෙනවා දැන් මේ power supply එක on වෙන්න පොඩි pulse එකක් ඕනේ. කියන්නේ switch එක short කිරීමක් අත්‍යවශ්‍ය වෙනවා. එතකොට මේකේ short කරන්න තියෙන්නේ මෙන්න මේ කොළ පාට වයර් එක. මෙතන තියෙන කොළ පාට වයර් එක සහ කළු පාට වයර් එක ස්විචින් වයර් දෙක. ඉතින් අපි මෙන්න මේ වගේ කෑල්ලක් භාවිතා කරනවා. එකට අපි ඒක ෂෝට් කරමු. ඔන්න ෂෝට් කර. අපි පවර් පැත්තේ කියන්නේ වෝල්ටේජ් එක අවුට් වෙනවද කියලා චෙක් කරලා බලමු. අපි ground එකකට ගහගමු. right. අපිට ground එක තියෙන මෙන්න මේක. ඒ ground එකට දීලා අපි බලමු මේකේ power out වෙනවද කියලා. ඔයගලන්ට පේනවා ඇති power out වීමක් වෙන්නේ නැහැ කොහෙවත්. ඒ කියන්නේ power supply එක වැඩ නැහැ. අපි බලමු ගලවලා මොකද වෙලා තියෙන්නේ කියලා. මේ තමයි සාමාන්‍යයෙන් ඇතුළත view එක. ඉතින් මේකේ බැලුමට කැප් පිදිමිලාවක් මේ කැප් පිදිමිලාවක් මෙතන තියෙන කැපාසිටර් සිදිමිලාවක් නැහැ. මෙතන තියෙන කැපාසිටර් සිදිමිලාවක් නැහැ. පිච්චිච්ච සලකුණු මුකුත් නැහැ. අපි චෙක් කරලා බලමු මේක වැඩද කියලා. ඒ කියන්නේ fuse එක වැඩද කියලා. අපි දාගමු diode mode එකට. diode mode එකට දාලා අපි fuse එක check කරලා බලමු. ඔයගලන්ට පේනවා ඇති fuse එක වැඩ. කිසිම ප්‍රශ්නයක් නැතුව fuse එක වැඩ. fuse එක වැඩ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊළඟට අපි මේ ඩයෝඩ් ටික චෙක් කරලා බලමු. මේ කියන්නේ මෙතන ඩයෝඩ් ටිකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති. මේ ඩයෝඩ් ටික අනිවාර්යෙන් චෙක් කරලා බලන්න ඕන. හැබැයි එක පැත්තක් පන්නලා චෙක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. පන්නන්න නැතුව චෙක් කරගන්නත් පුළුවන්. ඒක ඔපරේටර්ගේ ඒ කියන්නේ රිපෙයාර්මන්ගේ දක්ෂතාවයේ මත කරන්න පුළුවන්. බලන්න. මේ පැත්තට වැඩ අනිත් පැත්තට වැඩ කරලා නැවත 0 වෙනවා. ඒ කියන්නේ එකට එනවා. දැන් මේ පැත්තට වැඩ ඔයගලන්ට පේනවා ඇති. මේ පැත්තට රීඩින් එක පෙන්නන 557 546 අතර. නමුත් මේ පැත්තට එකපාරට වැඩි වෙලා අය අඩු වෙලා යනවා. ඒක ඒ කියන්නේ හොඳයි. අපි බලමු ඊළඟ එක. ඊළඟ එකත් ඒ විදිහටම පෙන්නනවා.
එතකොට ඒ පැත්තත් හොඳයි. ඊළඟ එක බලමු. ඒ පැත්තට රීඩින් පෙන්වන්නේ නැහැ. ඊළඟ පැත්තට බලමු. වැඩ. ඊළඟට මේ පැත්තට බලමු. මේ පැත්තට වැඩ නැහැ. ඊළඟ පැත්තට බලමු. ඊළඟ පැත්තට වැඩ. එතකොට කවුරු හරි තර්ක කරන්න පුළුවන් මේ කැපාසිටර්ස් වල තියෙන, ඒ කියන්නේ මෙව වල තියෙන කරන්ට් එක මෙව වලින් පෙන්වන්න පුළුවන් කියලා. ඔව්, පෙන්වන්න පුළුවන්. මම එකයි කිව්වේ රෙපෙයාමන් කෙනෙක්ගේ දක්ෂතාවයේ මත තමයි මෙහෙම කම්පොනන්ට් එක තියෙද්දිම චෙක් කරගන්න පුළුවන්. හැම තැනම මේ දේ කරන්න අපහසුයි. සමහරක් තැන්වල පුළුවන් ඕගලන්ට කම්පොනන්ට් එක මේ විදිහට හයි වෙලා තියෙද්දිම චෙක් කරගන්න. එහෙනම් අපි මෙතන වයර් ඇනටිකෙන් පන්නලා ඉවරලා අපි මේක බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. රයිට්, අපි එතකොට රිපෙයාර් කරන්න කලින් මම හැමදාම කියන දෙයක්, මෙන්න මේ දූවිලි සාමාන්‍යයෙන් පිහද ගන්න ඕන. මේ විදිහට පිහදගෙන ඔන්න ඔය විදිහට පිහද ගන්න. ඒක අමතරව දිරලා අරෙහිමේ නැත්තම් බය නැතුව මෙන්න මේ කම්පොනන්ට් මේ ඇතුළත් මේ විදිහට පිහදගෙන බ්‍රෝවරේ අරගෙන උලම් පාරක් අල්ලගන්න. හොඳයි, අපි වෝල්ටේජ් එක චෙක් කරන් බලමු. සාමාන්‍ය මේක කැප් දෙකක් තියෙනවා. ඒ කියන්නේ එකකින් 150යි දෙකෙන්ම 300 හදන්න ඕන. අපි බලමු මේ කැප් දෙකේ ඒ විදිහට එනවද කියලා. සාමාන්‍ය එක 164ක් වගේ එනවා. ඊළඟට මේකෙත් 164 එනවා, කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මෙතනින් එහාට වෝල්ටේජ් එක ගමන් කරන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන තියෙනවා non polarized කැපාසිටර් එකක්. ඒ කියන්නේ මයිල කැපාසිටර් එකක්. අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. අපි high voltage කට් කරගෙන ඉන්න කැප් දෙකේ ඒ කරලා අපි මයිල කැපාසිටර්ස් එක ගලව ගන්න. මේ තියෙන්නේ මම ඔයගොල්ලන්ට කියපු මේ මයිල කැපාසිටර්ස් එක. මේක ඉදිමිලාවත් කොහෙවත් පුපුරලාවත් නැහැ. නමුත් වැඩ කරන්නේ නැහැ කැපාසිටර්ස් එක. අපි ඒක මාරු කරලා බලමු. රයිට්, ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන්නේ ඔය ගලවපු කැප් එක 105J 205 වෝල්ට් එකක්. අපි දාමු 150J කැප් එකක් අලුතෙන්. දැනට තියෙන එකක්. අපි මේක හයි කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න අපි කැප් එක පාස්ස ගත්තා මෙතනට. දැන් අපි පවර් දීලා පවර් ඔන් කරලා බලමු හරියටම මේක වැඩ කරනවද නැද්ද කියලා.
163යි 162යි මේ පැත්තට වෝල්ටේජ් එක ගමන් කරනවා. ඒ කියන්නේ දැන් මේක පවර් සප්ලයි එක ඔන් වෙලා තියෙනවා. අපි බලමු මේක ඔන් වෙලා තියෙන්නේ. රයිට් දැන් අපි මේකට පවර් දෙන්න යන්නේ. පවර් දීලා අපි බලමු මේක වැඩ කරනවද කියලා. හරි. අපේ රිපෙයාර් එක සාර්ථකයි. ඔයගොල්ලන්ට පේන ඇති ෆෑන් එක වැඩ කරනවා. ඔන් කරපුවාම වැඩ කරනවා. ඔන් ඕෆ් කරපුවාම ඕෆ් වෙලා යනවා. ඔයගොල්ලන්ට පේන ඇති. ඒ කියන්නේ අර මයිල කැපාසිටර් එකේ ප්‍රශ්නේ තමයි තිබිලා තියෙන්නේ. මේ තියෙන්නේ මයිල කැපාසිටර්ස් එක අපි මාරු කරපු. දැන් මේක බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට මේක පිච්චිලාවත් පුපුරලාවත් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් පවර් පාස් වීමක් වෙන්නේ නැහැ මේකේ. ඉතින් ඒක මාරු කරාට පස්සේ තමයි මේක හරි ගියේ. රයිට්. දැන් අපිට ඕන මේ වෝල්ටේජ් මේ පින් වලින් එනවද කියලා බලන්න. අපි ඒකත් චෙක් කරමු. බලන්න ඔයගොල්ලන්ට පේන ඇති 3.2 ඒ කියන්නේ 3.3 වෝල්ටේජ් එක හදනවා 3.3 3.3 ඒ වෝල්ටේජ් එකත් ඊළඟ වෝල්ටේජ් ටික බලමු 5 watt එක හදනවා 5 watt තුනයි දශම තුන ඒ ටික ඔක්කොම දැන් ඒ කියන්නේ වෝල්ටේජ් සියලුම ඒවා හදනවා 5 watt ඔක්කොම හදනවා කිසිම ප්‍රශ්නයක් නැහැ මේකේ වෝල්ටේජ් ටික හදාගෙන යනවා ඒ කියන්නේ අපිට බය වෙන්න දෙයක් නැහැ පවර් සප්ලයි එක වැඩ ඔයගොල්ලන්ට පේනවාද 12 වෝල්ට් එකක් වැඩ කරනවා 12.8ක් වැඩ කරනවා. ඉතින් ඒ කියන්නේ මුළු වෝල්ටේජ් ඔක්කොම හරියාකාරව වැඩ කරනවා කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම අද SMPS එකක් රිපෙයාරින් සම්බන්ධව ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලෝ ලයික් කරලා කමෙන්ට් කරන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඊට අමතරව මොන හරි දෙයක් තියෙනවා නම් 078යි 928යි 59 59 දුරකථන අංකයට කෝල් එකක් දීලා දැනගන්න